පරාටි නීතියෙන් දීපල හිමි 127 දිනක් දෙවිනසාගෙන කිසිදු රජයකින් බැංකුවකින් සහනයක් ලැබී නැහැයි කියලා තමයි අද මේ විදිහට අරුණ පුවත්පතේ මේ පිළිබඳව තොරතුරු වාර්තා කරන්නේ. අරුණ පුවත්පත කියන කතාව මේ සම්බන්ධයෙන් විශේෂයෙන්ම අපි දැක්කා මාධ්‍ය හමුවක් පවත්වමින් මේ ඒකාබද්ධ व्यवसाय संविधान पराठे नीति अटते तमंगे देपलाहिमिपू मेरवटे सुलुहा मध्य परिमाण व्यवसाय डिस्ट्रिक्ट व्यवसाय संविधान सभापति चमली कुमार सिरी महत्या मध्य हमुख दि प्रकाश कला तवत्सिहानिकवटे डिस्ट्रिक्ट व्यवसाय संविधान संबंध डिस्ट्रिक्ट දහතක නියෝජිත විශාල පිරිසක් මේ අවස්ථාවට සහභාගී වුණා කියලා තොරතුරු කියනවා. මේ පාස්කු ප්‍රහාරයේ කොවිඩ් අර්බුදය රටේ පැවති මූල්‍ය අර්බුදය හමු වෙයි. වසර 4ක පමණ කාලයක සිට මේ රටේ සුළුහා මධ්‍ය පරිමාණ කර්මාන්ත සියල්ලම විශාල ඇදවැටීමකට ලක් වුණා. මේ සම්බන්ධයෙන් අවධානය යොමු කර සහනයක් දීමට මෙතෙක් පැවති කිසිදු රජයක් ක්‍රියා නොකළ බවද චම්ලි කුමාරසිරි මහත්මයා සඳහන් කළා. ඇතැම් වෙලාවට මේ පිරිස් ණය වෙලා ව්‍යාපාරවලට මුදල් ආයෝජනය කරනවා. මෙහෙම ආයෝජනය කළා අවසානයේදී ලාභ නොලබන තත්ත්වයට පත් වුණාම බංකොලොත් වුණාම ඔවුන්ගේ දේපලත් ඔවුන්ට නැති වෙනවා. අවසානයේදී දේපල නැත්තම් ජීවත් වෙලා පළක් නැහැ කියන තැනට ඇවිල්ලා 127 දිනක් සිය දිවි හානි කරගෙන තියෙනවා කියලා තමයි මේ මාධ්‍ය හමුවේදී සඳහන් කරන්නේ. Thank you.